රිබුවන් දුවේ පුතේ අද අපි සාකච්ඡා කරන්න යන්නේ සමතුලිතතාවයේ පාඩමේ QC කියන මාතෘකාව යටතේ QC. එහෙම නැත්නම් අපි ඒක හඳුන්වන්නේ ප්‍රතික්‍රියා ලබ්ධිය කියලා. අපි ලියමු මාතෘකාව ප්‍රතික්‍රියා ලබ්ධිය QC. මේ මාතෘකාව තමයි සාකච්ඡා කරන්න යන්නේ ප්‍රතික්‍රියා ලබ්ධිය QC. ඒත් අපි මෙතනදී බලනවා අපිට දීලා තියෙන ප්‍රත්‍යාවර්ත ප්‍රතික්‍රියාව තියෙන්නේ සමතුලිතතාවයකද නැද්ද කියලා. ඒත් අපි මේ QC කියන ප්‍රතික්‍රියා ලබ්ධිය කියන කාරණේ පාවිච්චි කරලා කරන්නේ අපිට දීලා තියෙන ප්‍රතික්‍රියාව තියෙන්නේ සමතුලිතයකද නැද්ද කියලා හොයාගන්න එක. මොකද අපිට ප්‍රත්‍යාවර්ත ප්‍රතික්‍රියාවක් දීපු ගමන් කියන්න බෑ ඒක සමතුලිත අවස්ථාවේ තියෙන්නේ කියලා. අපිට ඒක හොයන්න වෙනවා ඇත්තටම මේක සමතුලිතයක තියෙනවද නැද්ද කියලා. ඉතින් මේ ප්‍රතික්‍රියා ලබ්ධි එහෙම නැත්නම් QC කියන එක පාවිච්චි කරලා අපි මුලින්ම බලනවා මේ ප්‍රතික්‍රියාව තියෙන්නේ සමතුලිතයකද සමතුලිතයක නෙවෙයිද කියලා. ඉතින් සමතුලිතයක කියලා හොයාගත්තොත් අපි එතනින් එහාට අපිට සමතුලිතයකට අදාළ ප්‍රශ්න වලට උත්තර ලියන්න පුළුවන්. සමතුලිතයක නෙවෙයි කියලා හොයාගත්තොත් අපිට බලන්න පුළුවන් සමතුලිත වෙන්න මේ ප්‍රතික්‍රියාව කොයි පැත්තටද සිද්ධ වෙන්නේ කොච්චරක් ඒ පැත්තට සිද්ධ වෙන්න ඕනේද ඒ වගේ දේවල් අධ්‍යයනය කරන්න පුළුවන්. හරිද? එතකොට අපි ඉස්සෙල්ලා බලමු මොකක්ද මේ QC කියන්නේ? කොහොමද මේ QC කියන එක ලියන්නේ කියන කාරණය පොඩ්ඩක් බලමු. දැන් අපි උදාහරණයකට ප්‍රතික්‍රියාවක් තියනවා. සංකේත වලින්ම දෙන්නම්. 2 A ගෑස් ධන B ගෑස්. මේ ප්‍රතික්‍රියාව සිද්ධ වෙලා වම් අත පැත්තේ මේ ප්‍රතික්‍රියා කරලා හැදෙනවා ඵල. අපි හිතමු 3 C ගෑස් ධන D ගෑස් කියලා. මෙහෙම එකක් හැදෙනවා. ඉතින් අපිට මේ ප්‍රතික්‍රියාව සඳහා KC ලියන්න පුළුවන් ළමයි. මේ ප්‍රතික්‍රියාව සඳහා KC ප්‍රකාශනය ලියන්න දැන් අපි දන්නවා. අපි දන්නවා පළවල සාන්ද්‍රණ ඒගොල්ලන්ගේ ස්ටොයික්මිතික බලයන්ට නංවලා ඒවා එකිනෙක ගුණ කරලා ගන්න ප්‍රකාශනේ බෙදන්න ඕනේ කියලා ප්‍රතික්‍රියක සාන්ද්‍රණ ඒගොල්ලන්ගේ ස්ටොයික්මිතික බලයන් වලට නංවලා එතන දෙක නිසා මෙතන දෙක ප්‍රතික්‍රියක සාන්ද්‍රණ ඒගොල්ලන්ගේ ස්ටොයික්මිතික බලයන් වලට නංවලා ඒවා ගුණ කරලා ගන්න ප්‍රකාශනේ බෙදන්න ඕනේ. කොහොම තමයි KC සඳහා ප්‍රකාශනය ලියන්නේ. එතකොට QC සඳහා ප්‍රකාශනය ලියන්නේ කොහොමද? ඒකේ කිසිම වෙනසක් නැහැ. QC ප්‍රකාශනෙත් ලියන්නේ KC ප්‍රකාශනයේ විදිහටමයි. හරිද? ඒතර QC ප්‍රකාශනෙත් ලියන්නේ KC ප්‍රකාශනයේ ලියන මේ විදිහටමයි. එහෙනම් දැන් අපි දන්නවා යම් ප්‍රතික්‍රියාවක් දුන්නොත් ඒකට ලියන QC සඳහා ලියන ප්‍රකාශනය එහෙම නැත්නම් ප්‍රතික්‍රියා ලබ්ධිය සඳහා ලියන ප්‍රකාශනය ඒක KC ගේ ප්‍රකාශනයේ ලියන විදිහටමයි ලියන්නේ. කිසිම වෙනසක් වෙන්නේ නැහැ ප්‍රකාශනයේ ලිවිල්ලේ. හැබැයි මේ ප්‍රකාශන වලට අගයන් ආදේශ කරද්දී සලකන්න ඕනේ දේවල් තියෙනවා. මේ ප්‍රකාශන වලට අගයන් ආදේශ කරද්දී සලකන්න ඕනේ දේවල් තියෙනවා. මේ KC ප්‍රකාශනයට අගයක් ආදේශ කරන්න නම් ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ අනිවාර්යයෙන්ම පද්ධතිය සමතුලිතයි කියලා. පද්ධතිය සමතුලිතයි කියලා දැනගෙන ඉන්න ඕනේ. ඒක අනිවාර්යයි. පද්ධතිය සමතුලිත නැත්නම් KC ප්‍රකාශනයට අගයන් ආදේශ කරන්න බෑ. මේ සාන්ද්‍රණ පද සඳහා අගයන් ආදේශ කරන්න බෑ. පද්ධතිය සමතුලිත නැත්තම්. හැබැයි QC
ප්‍රකාශනයට ප්‍රතික්‍රියා ලබ්ධිය සඳහා ප්‍රකාශනයට අපිට පුළුවන් අගයන් ආදේශ කරන්න ඕනම වෙලාවකදී. ඕනෙම වෙලාවකදී පුළුවන්. ඕනම අවස්ථාවකදී පුළුවන්. අගයන් ආදේශ කරන්න පුළුවන්. ඕනම වෙලාවකදී අගයන් ආදේශ කරන්න පුළුවන්. සමතුලිතද නැද්ද? හොය හොයා ඉන්න අවශ්‍ය නැහැ. හරි. අපි ඉස්සර ලියලා ඉමු පොඩි විස්තරයක්. ඒ විස්තරයෙන් පස්සේ මෙතනින් එහාට අධ්‍යයනය කරගෙන ලියන්න. ප්‍රතික්‍රියා ලබ්ධිය වරහන් තුල ලියන්න QC කියලා. ප්‍රතික්‍රියා ලබ්ධිය QC සඳහා ප්‍රකාශනයක් ලියන විට එය KC සඳහා ප්‍රකාශනයක් ලියන ආකාරයටම ලිවිය හැක. එය KC සඳහා ප්‍රකාශනයක් ලියන ආකාරයටම ලිවිය හැක. KC සඳහා ප්‍රකාශනයට KC සඳහා ප්‍රකාශනයට අගයන් ආදේශ කළ හැකි වන්නේ පද්ධතිය සමතුලිත විට පමණකි. පද්ධතිය සමතුලිත විට පමණකි. එසේ වුවද QC ප්‍රකාශනය සඳහා නැත්නම් ප්‍රතික්‍රියා ලබ්ධිය මෙන්න මේක. QC ප්‍රකාශනය සඳහා ඕනෑම අවස්ථාවකදී අගයන් ආදේශ කළ හැක. ඕනෑම අවස්ථාවකදී අගයන් ආදේශ කළ හැක. ඊට පස්සේ ළමයි මෙන්න මේ කාරණේ තියාගන්නකො ප්‍රතික්‍රියාව. මොන 2A ගෑස් ධන B ගෑස් ප්‍රත්‍යාවර්ත ප්‍රතික්‍රියාවක් තියෙනවා. 3C ගෑස් සහ D ගෑස් හැදෙනවා. එතකොට ඒකේ KC ප්‍රකාශනය ලියනවා අපි C වල 3 වෙනි බලේ ගුණ කිරීම D නේද? ගෑස් කියලා ලියන්න ඕනේ භෞතික අවස්ථාව දාන්න ඕනේ. බෙදීම ඵලවල ලියනවා A ගේ වර්ගේ ගුණ කිරීම B. අපි KC සඳහා ප්‍රකාශනය ලිව්වා. එතකොට අපි තරුවක් දාලා ඉස්සරහින් ලියමු පද්ධතිය සමතුලිතයි නම් විතරයි මේක යොදන්න පුළුවන් කියලා. පද්ධතිය සමතුලිත නම් විතරයි මේක යොදන්න පුළුවන්. KC කියන සංකල්පය අපි පාවිච්චි කරන්නේ සමතුලිත පද්ධතිය සඳහා විතරයි. ඊට පස්සේ QC ප්‍රකාශනයේ කිසිම වෙනසක් නැහැනේ. QC ප්‍රකාශනය ලියන්නේ මේ KC දීපු විදිහටමයි. හැබැයි මෙතනට අගයන් ආදේශ කරන එක අපිට ඕනෑම වෙලාවකදී කරන්න පුළුවන් කියලා සඳහන් කරගන්න. එක පෙන්න ගන්න. ඊට පස්සේ අපි බලන්න ඕනේ මේ QC කියන ප්‍රතික්‍රියා ලබ්ධිය මගින් අපිට හොයාගන්න පුළුවන් කාරණා මොනවද කියන එක බලන්න ඕනේ. හරි. ප්‍රතික්‍රියාවක් සඳහා QC හොයාගත්තොත් ඒකෙන් අපිට මොකක්ද හොයාගන්න පුළුවන් කියලා බලන්න ඕනේ. ඇත්තටම QC අගය හොයාගත්තොත් අපිට කියන්න පුළුවන් ප්‍රතික්‍රියාව සමතුලිතේ තියෙනවද නැද්ද? සමතුලිතේ නැත්නම් ඒ ප්‍රතික්‍රියාව දැනට සිදු වෙමින් පවතින්නේ ඉදිරියටද
එහෙම නැත්නම් ආපස්සටද මේ ප්‍රතික්‍රියාවේ සංප්‍රයුක්තය සිද්ධ වෙන්නේ කියලා අපිට කියන්න පුළුවන් QC යගේ දිහා බලාගෙන. හරි? අපි එන එක ලියලා ඉමු. ලියන්න. ගණනය කරන ලද QC අගයක් ඇසුරෙන් ගණනය කරන ලද QC අගයක් ඇසුරෙන් ප්‍රතික්‍රියාව සමතුලිතව පවතින බව හෝ ගණනය කරන ලද QC අගයක් ඇසුරෙන් ප්‍රතික්‍රියාව සමතුලිතව පවතින බව හෝ සමතුලිතයට එළඹ නැති බව ප්‍රකාශ කළ හැකිය. සමතුලිතයට එළඹ නැති බව ප්‍රකාශ කළ හැකිය. සමතුලිත නම් QC සමානයි KC විය යුතුය. මොක පැහැදිලිව පෙන්වන්න සමතුලිත නම් QC සමානයි KC විය යුතුය. සමතුලිත නම් QC සමානයි KC විය යුතුය. ඊට පස්සේ එතනම පෙන්වන්න QC අසමානයි KC නම් පද්ධතිය සමතුලිතතාවයේ නැත. පද්ධතිය සමතුලිතතාවයේ නැත. QC අසමානයි KC නම් පද්ධතිය සමතුලිතතාවයේ නැත. QC අසමානයි KC නම් පද්ධතිය සමතුලිතතාවයේ නැත. දැන් බැරි වෙලා හරි QC වැඩි KC නම් QC වැඩි KCට වඩා. දැන් සමතුලිත වීම සඳහා තමයි මේ ප්‍රතික්‍රියා නැඹුරු. එහෙම නැත්නම් KC වැඩි QCට වඩා. මේ අවස්ථා දෙක තියෙන්න පුළුවන්. මේ දෙකනේ අසමාන තැන් දෙක. එක්ක QC වැඩි KCට වඩා. එහෙම නැත්නම් QC අඩුයි KCට වඩා. ඔය තැන්නේ සමතුලිත නැති අවස්ථා දෙක වෙන්නේ. මේ අවස්ථා දෙකේදීම වෙන්නේ මේ තියෙන්නේ පද්ධතිය තියෙන්නේ සමතුලිතතාවය කරා ළඟා වීමෙන්. ඒ කියන්නේ QC ගේ අගය KC කරා ළඟා වෙමින් තමයි තියෙන්නේ. හරි? QC ගේ අගය KC කරා ළඟා වෙමින්. ඒ කියන්නේ QC සඳහා පාවිච්චි කරන අගය මොහොතින් මොහොත අඩු වෙමින් තමයි තියෙන්නේ. දැන් මෙතනදි වෙලා තියෙන්නේ QC ගේ අගය KC දක්වා ළඟා වෙන්න නම් මොහොතින් මොහොත QC සඳහා ලැබෙන අගය වැඩි වෙන්න ඕනේ. අපිට ඕනම වෙලාවකදී දාන්න පුළුවන් කියවනේ පද්ධතියට. ඒතර පද්ධතිය සමතුලිතතාවයක නෑ. සමතුලිතතාවයට ළඟා වෙමින් තියෙන්නේ. දැන් අපි මෙතන කියපු අන්තිම වාක්‍යය තමයි QC අසමානයි KC නම් පද්ධතිය සමතුලිතතාවයේ නෑ කියන එක. ඒතර අපිට කියන්න පුළුවන් සමතුලිතතාවය නැති වුණාට පද්ධතිය සමතුලිතතාවය කරා ළඟා වෙමින් පවතී කියන කාරණය අපි ලියමු. එසේ වුවද පද්ධතිය සමතුලිතතාවය කරා ළඟා වෙමින් පවතී. එසේ වුවද පද්ධතිය සමතුලිතතාවය කරා ළඟා වෙමින් පවතී. මෙතන අපි පෙන්වමු පළවෙනි කාරණේ QC ගේ අගය වැඩි නම් KCට වඩා කියන කාරණේ පෙන්වන්න. QC වැඩි KC නම් QC වැඩි KC නම් QC හි අගය
කාලයත් සමග අඩු වෙමින් QC වැඩි KC නම් QC හි අගය කාලයත් සමග අඩු වෙමින් අනතුරුව සමතුලිතතාවයකට එළඹේ. සමතුලිතයට වෙනවා කියන්නේ QC KCට සමාන වෙනවා කියන එක. QC හි අගය කාලයත් සමග අඩු වෙමින් අනතුරුව සමතුලිතතාවයකට එළඹේ. දැන් QC කියන කෙනාගේ අගය අඩු වෙන්න නම් මෙන්න මේ ප්‍රකාශනයේ අගය අඩු වෙන්න නම් පොඩ්ඩක් හිතලා බලන්න. මෙන්න මෙතන ප්‍රකාශනයේ අගය අඩු වෙන්න ඕනේ. මෙන්න මෙතනට එන කෙනාගේ අගය අඩු වෙන්න ඕනේ ඉලක්කම. ඉතින් අගය අඩු වෙන්න නම් මේ උඩ තියෙන පද අඩු වෙලා අගය අඩු වෙන්න මම කතා කරන්නේ QC ගේ අගය අඩු වෙන්න මේ පහළ තියෙන පද වැඩි වෙන්න එපා. පහළ තියෙන පද වැඩි වෙන්න ඕනේ. නේ එතකොට මේකේ අගය අඩු වෙන්නේ. උඩ තියෙන ඉලක්කම් අඩු වෙලා පහළ තියෙන ඉලක්කම් වැඩි වුණාම තමයි මෙතන සමස්ත අගය අඩු වෙන්නේ. අපිට ගණිතෙදි තේරෙනවනේ. මේ උඩ තියෙන ඉලක්කම් අඩු වෙලා අඩු ඉලක්කම් ඇවිල්ලා සැරින් සැරේ ඉස්සරහට එන්න මේ පහළ ඉලක්කම් වැඩි වෙනවා නම් තමයි මෙතන සමස්ත අගය අඩු වෙන්නේ. දැන් මේකේ අගය අඩු වෙන්න ඕනේ මෙයා දක්වා. KC දක්වා සමතුලිත වෙන්න නම්. මොකද සමතුලිතයි කියන්නේ සමාන වෙනවා කියන්නේ. එහෙනම් QC ගේ අගය KC දක්වාම අඩු වෙන්න ඕනේ. මේට සමාන වෙනකම්. ඉතින් අගය අඩු වෙන්න නම් මොහොතින් මොහොත මේ පහළ අගයන් වැඩි වෙවි උඩ අගයන් අඩු වෙන්න ඕනේ. එතකොට උඩ අගයන් අඩු වෙවි මේ පහළ අගයන් වැඩි වෙනවා කියන්නේ මේ ප්‍රතික්‍රියාව ආපස්සට සිද්ධ වෙන්න ඕනේ. අන්න දැන් අපි දන්නවා. එහෙනම් දැන් අපි ඔය ලියලා නතර කරපු තැනින් අපිට ලියන්න පුළුවන්. ඒ සඳහා ප්‍රතික්‍රියාව ආපස්සට නැඹුරු විය යුතුය. එහෙනම් මෙතන පැහැදිලිව ලියන්න. ඒ සඳහා ප්‍රතික්‍රියාව ආපස්සට නැඹුරු විය යුතුය. හරි. ඒ සඳහා ප්‍රතික්‍රියාව ආපස්සට නැත්නම් වමට එහෙම නැත්නම් වමට මගේ වම් අත පැත්ත නෙමෙයි තියෙන්නේ මේ දකුණු අත පැත්ත මේ වම් අත පැත්ත. එහෙනම් වමට නැඹුරු විය යුතුය. ආපස්සට එහෙම නැත්නම් වමට නැඹුරු විය යුතුය. දැන් බලන්න මෙතන. හරි. එහෙනම් දැන් අපි දන්නවා මේ කන්ඩිෂන් එක තියෙනවා නම් ප්‍රතික්‍රියාව ආපස්සට නැඹුරුයි. නැත්නම් වමට නැඹුරුයි. දැන් මෙහෙම තියෙනවනම් QC ට වඩා KC විශාලයි නම් මොකද වෙන්නේ? නේද? QC ට වඩා KC විශාල නම් මේ QC අගය KC දක්වා ළඟා වෙන්න ඕනේ. ඒ කියන්නේ QC ගේ අගය වැඩි වෙන්න ඕනේ KC දක්වා. හරි. එහෙනම් පෙන්නන්න අපි QC ට වඩා KC වැඩි නම් අපි දන්නවා නේද? QC ට වඩා KC වැඩි නම් අපි දන්නවා QC ගේ අගය KC දක්වා වැඩි වෙන්න ඕනේ. එහෙනම් ලියන්නේ ඒකනේ. QC හි අගය වැඩි KC නම් QC හි අගය KC දක්වා වැඩි විය යුතුය. සමතුලිත වීමට නේ. QC හි අගය සමතුලිත වීමට KC දක්වා වැඩි විය යුතුය. දැන් එතකොට ප්‍රතික්‍රියාව කොයි පැත්තටද වෙන්නේ? අපි දන්නවා QC ගේ අගය වැඩි වෙන්න නම් මොකද වෙන්න ඕනේ කියලා. ඒ අගය වැඩි වෙන නම් මේ උඩින් තියෙන පද වැඩි වෙන්න ඕනේ. පහළ පද එන්නෙන් අඩු වෙන්න ඕනේ. අන්න එහෙම වුණොත් මේ සමස්තය වැඩි වෙනවා. උඩට තියෙන පද වැඩි වෙලා පහළට තියෙන පද අඩු වෙනවා නම් අගේ මේ සමස්ත අගය වැඩි වෙනවා. අපි උදාහරණත් එක්ක බලමු ඒවා. එහෙනම් QC වැඩි වෙන්න අපි දැක්කා මේ ඉස්සරහ පද වැඩි වෙන්න ඕනේ මේගොල්ලෝ. ඒගොල්ලෝ වැඩි වෙන්න ඕනේ. මෙයාව අඩු වෙන්න ඕනේ. ඒ කියන්නේ ප්‍රතික්‍රියාව සම්ප්‍රයුක්තයක් විදියට ඉදිරියට සිද්ධ වෙන්න ඕනේ. මෙතන අපිට පැහැදිලිව ලියන්න පුළුවන්. ඒ සඳහා ප්‍රතික්‍රියාව දකුණට නේද? නැත්තම් ඉදිරියට එහෙම නැත්නම් දකුණට නැඹුරු විය යුතුය.
දකුණට එහෙම නැත්නම් ඉදිරියට නැඹුරු විය යුතුය. හරි. දැන් අපි දන්නවා එහෙනම් QC හොයාගෙන අපිට කරන්න පුළුවන් දේ. අපිට ප්‍රතික්‍රියාවක් සඳහා QC හොයන්න පුළුවන්. QCට එන අගය අනුව ප්‍රතික්‍රියාව සමතුලිතද නැද්ද කියන්න පුළුවන්. සමතුලිත නැත්නම් ප්‍රතික්‍රියාව දැනට නැඹුරු වෙලා තියෙන්නේ කොයි පැත්තටද කියලා කියන්න පුළුවන්. ප්‍රතික්‍රියක පැත්තටද ඵල පැත්තටද. ඒ කියන්නේ ආපස්සටද ඉදිරියටද එහෙම නැත්නම් වමටද දකුණටද කියලා අපිට කියන්න පුළුවන්. අපි උදාහරණ කීපයකින් ඒක පොඩ්ඩක් වටහා ගන්න බලමු. කොහොමද ඒ වගේ කියන්නේ කියන එක. හරි උදාහරණ කීපයකින් බලමු. අපි යමු පළවෙනි උදාහරණයට. මම මේ උදාහරණ සඳහා ගන්නේ බොහෝම සරල ගණනය කිරීම. හරි. යමු පළවෙනි උදාහරණයට බොහොම සරල ගණනය කිරීම ගන්න පළවෙනි උදාහරණේ. ඒක අපි ලියමු නේද? පළවෙනි උදාහරණේ ලියමු. ලියන්න නියත උෂ්ණත්වයක පවතින පරිමාව ඝන ඩෙසිමීටර් 1ක් වූ නියත උෂ්ණත්වයක පවතින පරිමාව ඝන ඩෙසිමීටර් 1ක් වූ භාජනයක කැපිටල් A අකුර හරි A මවුල 10ක් යොදා පහත ප්‍රතික්‍රියාව සිදුවීමට ඉඩ හරින ලදී. පහත ප්‍රතික්‍රියාව සිදුවීමට ඉඩ හරින ලදී. මෙතන A ගෑස් කියලා ලියා ගන්න අතන්නේ. පහත ප්‍රතික්‍රියාව සිදුවීමට ඉඩ හරින ලදී. A ගෑස් කියලා ලියා ගන්න B ගෑස් කියලා ලියන්න. හරිද? පහත ප්‍රතික්‍රියාව සිදුවීමට ඉඩ හරින ලදී. සලකන ලද අවස්ථාවකදී ප්‍රතික්‍රියාව ලියන්න. ඊට පස්සේ ලියන්න ඕනේ. සලකන ලද අවස්ථාවකදී ඒහි මවුල 5ක් ප්‍රතික්‍රියා කොට තිබුණි. මෙම ප්‍රතික්‍රියාව සඳහා KC ප්‍රතික්‍රියාව සඳහා 20යි ඝන ඩෙසිමීටරයට මවුල වේ. මේ ප්‍රතික්‍රියාව සඳහා KC අගය 20යි ඝන ඩෙසිමීටරයට මවුල වේ. ප්‍රතික්‍රියාව සමතුලිතයක පවතින්නේ දැයි සොයන්න. දැන් අපි බලනවා මේ ප්‍රතික්‍රියාව තියෙන්නේ සමතුලිතයකද නැද්ද කියලා. හරි. ඔගොල්ලෝ මොකද කරන්න ඕනේ? එහෙනම් මේ දීලා තියෙන ප්‍රතික්‍රියාවට අයිස් ටේබල් එක හදන්න ඕනේ. ඔන්න මම අයිස් ටේබල් එක හදනවා. අයිස්. ආරම්භයේදී අපිට ඒගේ දීලා තියෙනවා මවුල 10ක්. මම මවුල කියලා ලියන්නේ එළියේ.
ප්‍රතික්‍රියාව ලිව්වා අයිස් කියලා ලියාගත්තා. පොඩ්ඩක් ඉඩ ඇරලා ලියාගන්න. ඒතකොට හරි පහසුයි. ආරම්භෙදි B දීලා නැහැ. ඒගොල්ලෝ කියන විදිහට B දීලා නැහැ ආරම්භෙදි. A 10ක් දීලා තියෙනවා මවුල. B ව දීලා නැහැ. ඊට පස්සේ කියනවා A ගේ 5ක් ප්‍රතික්‍රියා වෙලා කියලා හොයාගත්තා. එහෙනම් චේන්ජ් එක 5යි. අපි දන්නවා මේ ස්ට්‍රින්ග් විත් එක අංකේ මේ ප්‍රතික්‍රියකයට හෝ ඵලයට කලින් තියෙන මෙන්න මේ ඉලක්කම අපිට වැදගත් වෙන්නේ මේ චේන්ජ් එක කියන තැනට විතරයි. එහෙනම් A ගේ 5ක් ප්‍රතික්‍රියා කරනකොට අපි දන්නවා ඒ වගේ දෙගුණයක් B හැදෙනවා. එහෙනම් B හැදෙන්න ඕනේ මේ ප්‍රමාණය වගේ දෙගුණයක්. ඒ කියන්නේ 10ක්. එතකොට අපි මේ සලකන අවස්ථාවේ end එකේදී සලකන අවස්ථාවේ මේ අන්තිම අවස්ථාවේ අපිට දකින්න ලැබෙනවා 10ක් තිබ්බා 5ක් අඩු වුණා. නේ 10ක් තිබ්බා 5ක් අඩු වුණා අපිට දකින්න ලැබෙනවා. දැන් මෙතන ඉතුරු 5යි. මෙතන ඉතුරු 10යි. ඔය තියෙන්නේ මවුල. අපි දැනගෙන හිටියා මේ භාජනයේ පරිමාව ඝන ඩෙසිමීටර 1යි කියලා. එහෙනම් සාන්ද්‍රණය වෙන්නේ මවුල ගාන බෙදීම පරිමාව. අපි දන්නවා උත්තරේ වෙනස් වෙන්නේ නැහැ පරිමාව 1 නිසා. හැබැයි මෙතන අපිට ඒකකය වෙනස් කරගන්න පුළුවන් එකෙන් බෙදලා. නේද? 5 බෙදීම 1යි කියලා අරගෙන ඝන ඩෙසිමීටරයට මවුල කියලා මේක සඳහන් කරගන්න පුළුවන්. මම මේ එකෙන් බෙදලා තියෙන්නේ. ඔන්න සාන්ද්‍රණ වලින් මම හදාගත්තා. දැන් ඊට පස්සේ මම මේකේ මේ end එක සඳහා මේ අවස්ථාව සඳහා ගණනය කරනවා QC. ඒතර QC සඳහා ප්‍රකාශනය ලියන්නෙත් KC ප්‍රකාශනයේ ලියන විදිහටමයි. ඔන්න B ගෑස් එක තියෙනවා. එයාගේ වර්ගේ බෙදීම A ගෑස් එක. ඔය විදිහට තමයි අපි QC සඳහා ප්‍රකාශනය ලියන්නේ. හරි? QC සඳහා ප්‍රකාශනය ලියන්න ඔය විදිහට. දැන් අපිට යන්න පුළුවන් හරි QC සමානයි B ගේ වර්ගය 10 ඝන ඩෙසිමීටර මවුල කියලා සඳහන් කරන්න ඕනේ හරිනම් මට කම්මැලි හිතුනොත් නම් මම දාන්නේ ඔන්න වර්ගයේ විභාගෙදි දාන්න වෙනවා A ගේ 5යි අපි දන්නවා මෙතනට එන්නේ 100 බෙදීම 5 කියන්නේ QC ගේ අගය වෙන්නේ 20යි අපි බලනවා ඉතින් ඔය QCට ආපු ඉලක්කම KCට ආපු ඉලක්කමත් එක්ක සමාන වෙනවද කියලා. හරි මේ ගන්නේ කිරිමුගලට මෙහෙමම කරගන්න පුළුවන් නේ. ඔය QCට එන ඉලක්කම KCට එන ඉලක්කමට සමාන වෙනවද කියලා අපි බලනවා. ඉතින් අපිට පෙවුණා මෙතනදී නේද? අපිට පෙවුණා මෙතනදී QC ගේ ඉලක්කම KC ගේ ඉලක්කමට සමාන වෙනවා. QC සමානයි KC වේ. මේ බලන වෙලාව වෙනකොට QC ගේ ආපු අගය KC ගේ අගයට සමානයි. එතකොට අපි පැහැදිලිව දන්නවා ඔක වෙනස් වෙන්නේ නැහැ. ඔක තියෙන්නේ අනිවාර්යයෙන්ම සමතුලිතයක. ඒ නිසා අපි දන්නවා මේක අනිවාර්යයෙන්ම සමතුලිතයක තියෙන්නේ කියලා. දැන් අපිට ලියන්න පුළුවන් මේ ටික ලියලා එම නිසා ප්‍රතික්‍රියාව සමතුලිතතාවයේ පවතී. ප්‍රතික්‍රියාව සමතුලිතතාවයේ පවතී කියලා ලියන්න පුළුවන්. ඇයි අපි එහෙම සමතුලිතතාවයේ පවතී කියලා ලිව්වේ? අපි දැක්කා QC ගේ ඉලක්කම KC ගේ ඉලක්කමට සමාන වෙනවා. QC ගණනය කරාම අපිට දෙන ලද අවස්ථාවක අපි හෙව්වහම ප්‍රතික්‍රියා ලබ්ධිය ඒක KC ගේ උත්තරෙමයි එන්නේ. ඒ කියන්නේ ප්‍රතික්‍රියාව තියෙන්නේ සමතුලිතයක. ඉතින් ඔන්න ඔය කොටස් ටික කරගමු ඉක්මනින්. අපිට මෙතන දීලා තියෙන කාලය අවසන් වෙමින් තියෙනවා. තව විනාඩි 8ක් විතර තියෙන්නේ. මේක ලියලා ඉවරනයින් පස්සේ මම මේක එන්ඩ් කරන්න. ඊළඟ ලින්ක් එකෙන් ආපහු සම්බන්ධ වෙන්න අපි තව උදාහරණ කීපයක් සලකලා බලමු මොකද වෙන්නේ කියන එක. එහෙනම් මම අවසන් කරන්න. ඊළඟ ලින්ක් එකෙන් සම්බන්ධ වෙන්න ආපහු. හරි. මේක ලියලා ඉවරයි ඇතිනේ. තව ඔන්න දෙන්නම්කෝ ලියලා.
එහෙනම් මම මේක අවසන් කරනවා. ওই ලින්ක් එකේම නැවත සම්බන්ධ වෙන්න.